Good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනව දවසේ gold mapping වීඩියෝ එක. අදත් ඊයේ වගේම ස්පෙෂල් දවසක්. හේතුව US election එක තවමත් යනවා. ඉතින් ප්‍රධානම කාරණාව ඕක තමයි. ඊට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අද නිවුස් ටිකකුත් තියෙනවා USD වලට. ඉතින් ওই කාරණාත් එක්ක අද මාකට් එක කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා අපි බලමු. හරි පරිස්සමට ඒත් එක්කම ට්‍රේඩ් කරමු. ඕකේ. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් කියන්නම් තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. bell notification එක on කරලා නැත්නම් ඒකත් on කරලා තියාගන්න. ඔයාලට වීඩියෝ එකක් දාපු ගමන්ම notification එකක් ගෙන්න ගන්න පුළුවන්. දෙන දැනුම ඉක්මනටම ඔයා ළඟට ගන්න පුළුවන්. ඉතින් සතයක්වත් ගන්න නැතුව සේරම free කරන්නේ. ඉතින් ඔන්න chance එක ඕගොල්ලොන්ට ගේම් එකක් ගහගන්න. forex trading වලින්. okay. එහෙනම් ඊට අමතරව description එකේ තියෙනවා අපේ signal channels වල link. ඉතින් ඒ වගේ අනිවාර්යෙන් සිග්නල් channels වලට join වෙන්න. සිග්නල් channel එකට join වෙලා දෙන සිග්නල් වලින් ගේම් එකක් ගහ ගන්න try කරන්න. මම පුළුවන් තරම් accurate signal දෙනවා. ඉතින් ඒ වගේ හොඳට entries අරගෙන හොඳ profit එකක් ගන්න ලැබෙයි ඔයාලට. කැමති කට්ටිය ඉන්නවා නම් පුළුවන් ඔන්න description එකේ තියෙනවා signal channel link කියලා. ඒ link එක හරහා අපේ signal channel එකට join වෙන්න. okay අපි යමු එහෙනම් වීඩියෝ එකට. 5 minute chart එක අපි බැලුවොත් එහෙම දැන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට තමයි zone ටික 2784යි 2783යි අතර zone එකක් තියෙනවා 2774යි 2772යි අතර zone එකක් තියෙනවා 2758යි 2756යි අතර zone එකක් තියෙනවා 2750යි 2747.5යි අතර zone එකක් තියෙනවා ඊට පස්සේ 2744යි 2742.5 අතර zone එකක් තියෙනවා ඒක දැන්ටමත් මෙතන මාකට් එක රීච් වෙලා තියෙන්නේ එතකොට මෙතනින් එහාට මාකට් එක වෙන දෙයක් වෙයි. ඊට පස්සේ 2739 2738යි අතර zone එකක් තියෙනවා. 2733.5 2732යි අතර zone එකක් තියෙනවා. 2729.5 2728යි අතර zone එකක් තියෙනවා. 2725යි 2723යි අතර zone එකක් තියෙනවා. 2719 2717යි අතර තව zone එකක් තියෙනවා. ඒතකොට ওই zone ටික තමයි තියෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මම trend line කීපයක් ඇඳලා තියෙනවා. ඒතකොට මෙතන මෙන්න මේ විදිහට upside trend line එකක් තියෙනවා. ඊට අමතරව මෙන්න මේ පැත්තෙන් මේ side එකෙන් තවත් upside එකකින් trend line එකක් තියෙනවා. ඊට අමතරව මෙතන මෙන්න විදිහට මම trend line එකක් ඇඳලා තියෙනවා. ඊට අමතරව යටින් down side එකෙන් මෙන්න මේ විදිහට trend line එකකුත් තියෙනවා. ඉතින් ඔක්කොම ටික බැලුවට පස්සේ අපිට market movement එක තමයි දැන් බලන්න තියෙන්නේ. market movement එක දිහා බැලුවොත් market එක මෙතනින් ওই විදිහට buy වෙලා ඊට පස්සේ මාකට් එක ආපහු මෙන්න මේ zone එකට වගේ ඇවිල්ලා buy වෙනවා නම් buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක කෙලින්ම ආපහු මෙන්න මේ trend line එකෙන් පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මේ විදිහට මාකට් එක sell වෙන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මාකට් එක move වෙන්නේ election එකේ result එක අනුව. ඒ කියන්නේ කමලා හැරිස් win කරොත් USA election එකෙන් මාකට් එක buy වෙන්න තියෙන සම්භාවිතාවය වැඩි. එතකොට ඩොනල්ඩ් ට්‍රම්ප් වින් කරොත් මාකට් එක සෙල් වෙන්න තියෙන සම්භාවිතාව වැඩි. එතකොට ඕක තමයි කතන්දරේ. ඕක අනිවාර්යෙන් විය යුත්තක්. ඉතින් ඒ කියන්නේ අවධානයෙන් ඉන්න ඉලෙක්ෂන් එකේ මොන වගේ දෙයක් වෙයිද කියලා. ඊට අමතරව වෝ එක ගැනත් අප්ඩේට් එකේ ඉන්න වෝ එකත් එක්ක මාකට් එක උඩු යටිකුරු වෙන්න පුළුවන්. එතකොට හිතන්න බැරි වෙලා හරි ඩොනල්ඩ් ට්‍රම්ප් වින් කරලා ඒත් එක්කම වෝ එකේ ලොකු මොකක් හරි අප්ඩේට් එකක් આવොත් එහෙම මාකට් එක මැනිපියුලේට් වෙනවා. ඒක 100ට ලක්ෂයක් විශ්වාසයි. 100 ලක්ෂයක් ෂුවර් මාකට් එක මැනිපියුලේට් වෙනවා. උඩරයි පල්ලෙහාටයි විග් ගහයි, කැනල් හදයි, ස්ටොප් ලොස් හන්ට් කරයි. හිතා ගන්න බැරි විදිහට මාකට් එක මූව් වෙන්න පටන් ගනී. ඒක නිසා හරි පරිස්සමට ට්‍රේඩ් කරන්න මේ සතියේ ස්පෙෂලි මේ සතියේ ගොඩාක් රිස්ක් සතියක්. ඉතින් හරි පරිස්සමට ට්‍රේඩ් කරගෙන යන්න ඔයාලා. ඒතකොට මාකට් එක දැන් දිගටම බයි වුණොත් මෙතනින් මෙන්න මේ විදිහට මාකට් එක මෙන්න මෙතන ට්‍රෙන්ඩ් ලයින් එක රාජ් කරලා ඊට පස්සේ පොඩ්ඩක් සෙල් වෙන්න සම්භාවිතාවක් තියෙනවා. ඊට පස්සේ මාකට් එක බයි වුණොත් මෙන්න මේ රෙසිස්ටන්ස් zone නිසා මෙන්න ට්‍රෙන්ඩ් ලයින් එක තියෙනවා. එතකොට ඒකට රෙස්පෙක්ට් කරලා මාකට් එක ඊට පස්සේ ඔන්න ඔය විදිහට මාකට් එක බයි වෙන්න පුළුවන්. බයි කන්ටිනියු කරොත් එහෙම නැත්නම් සෙල් සයිඩ් එකට ආවොත් එහෙම මාකට් එක කියන්නේ මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක රීච් කරලා සහ මෙන්න මේ තියෙන රෙසිස්ටන්ස් එක ටච් කරලා මාකට් එක මෙන්න මේ විදිහට මූව් වෙන්න පුළුවන් මාකට් එක. ඉතින් ওই විදිහට තමයි මාකට් එකේ මූවමන්ට්ස් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. දිගටම සෙල් වුණොත් අය කියන්න දෙයක් නැහැ. මෙන්න මේ විදිහට දිගටම සෙල් වෙයි. සෙල් වෙලා ඊට පස්සේ එයා ටච් කරන්න තියෙන ට්‍රෙන්ඩ් ලයින් එකක් තමයි
මෙන්න මේක. එතකොට මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරයි මෙන්න මේ තියෙන සපෝට් සෝන් එකත් එක්කම ටච් කරලා ඊට පස්සේ මාකට් එක බයි වෙන්න පුළුවන්. මාකට් එක මෙතනින් මේ ට්‍රෙන්ඩ් ලයින් එක බැරි වෙලා හරි බ්‍රේක් කරොත් එහෙම මෙන්න මේ විදිහට බ්‍රේක් කරොත් පුල් බෑක් එකක් දෙයි පුල් බෑක් එකක් දීලා මාකට් එකේ ඒත් දිගටම සෙල් මූවමන්ට් එකක් ගන්න පුළුවන්. ඒක නිසා හරි පරිස්සමට ඉන්ට්‍රෙස්ට් ගන්න පරිස්සමට ට්‍රේඩ් කරගෙන යන්න. ඊළඟට අපි යමු 15 minute chart එකට. 15 minute chart එකට ගියට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් chart එකේ zone එක. එතකොට උඩම තියෙන zone එක තමයි 2790යි 2787යි අතර. ඊළඟට තියෙනවා 2782යි 2779.5යි අතර. ඊට පස්සේ තියෙනවා 2764යි 2759යි අතර. ඊළඟට තියෙනවා 2750යි 2746යි අතර. ඊළඟට තියෙනවා 2734යි 2732යි අතර. ඊට පස්සේ තියෙනවා 2728යි 2724.5යි අතර. ඊට පස්සේ තියෙනවා 2709යි 2705යි අතර zone එකක්. ඒතකොට ওই zone ටිකට අමතරව තව යටම තියෙනවා 2676යි 2673යි අතර zone එකක්. ඒතකොට ওই zone ටික තමයි දැන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ 15 minute chart එකේ. මාකට් එක අර වගේ අර වගේ තැනකට කියන්නේ මම අර වගේ කිව්වේ මෙන්න මේ අන්තිම වෙනම කියපු යටම zone වලට sell වෙන්න නම් මාකට් එක එකපාරටම crash වෙනවා වගේ මාකට් එක එක දිගට sell වේගෙන යන්න ඕනේ. ඒ වගේ sell වුණොත් ඔන්න ඒ වගේ zone එකක් reach කරන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක buy වුණොත් මෙන්න මේ විදිහට buy වෙලා මෙන්න මෙතනින් මෙන්න මේ decision box එකෙන් දැන්ට බලන්න ඕන පුළුවන් එකපාරයි මෙතන දෙවෙනි පාරත් ටච් වෙලා තියෙනවා. ඒතකොට මේ third time එක ටච් වෙන්නේ. එහෙම නැත්නම් අපි ගෙලීම බැලුවොත් හරියටම බැලුවොත් මේ තුන් පාරක් already ටච් වෙලා තියෙනවා. මොකද මෙතනින් sell වුණා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන high demand zone එක ආපහු මාකට් එක high supply zone එකට මාකට් එක ඇවිල්ලා තියෙනවා. ඒතකොට එතනින් ආපහු මාකට් එක sell වෙලා තියෙනවා. ඊට පස්සේ දෙවෙනි පාරට ටච් කරලා මාකට් එක sell වෙලා තියෙනවා. තුන්වෙනි පාරට ටච් කරලා මාකට් එක sell වෙලා තියෙනවා. හතරවෙනි පාර නම් ලොකු ෂුවර් එකක් නැහැ. buy වෙයි. මෙන්න මේ විදිහටවත් buy වෙන්න පොඩි සම්භාවිතාවක් පොඩි කියන්නේ ලොකු සම්භාවිතාවක් තියෙනවා. ඉතින් ඊට අමතරව මාකට් එක දිගටම buy වුණොත් ඒ කියන්නේ නිකන් හිතන්න ඉලෙක්ෂන් එකෙන් කමලා හැරිස් දිනුවා කියලා. එහෙම වුණොත් මාකට් එක normally පොඩ්ඩක් buy pressure එක වැඩි වෙයි. ඒත් එක්කම වෝ එකෙත් මොනවා හරි ලොකු දෙයක් වුණොත් එහෙම gold එක තවත් buy වෙනවා. එතකොට අලුත් all time high එකක් හදන්න සම්භාවිතාවක් තියෙනවා. ඉතින් හරි අවධානයෙන් පරිස්සමෙන් ට්‍රේඩ් කරන්න ඕනේ. අර බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා වගේ සම්මා සතියෙන් ඉන්න ඕනේ. ඕක කියන්නේ මගේ ආගමට අනුව මම ඔයගොල්ලන්ට කිව්වේ සම්මා සතිය තියාගන්න ඕනේ. ඒ කියන්නේ සම්පූර්ණ අවධානයෙන් ඉඳලා හරියට ට්‍රේඩ් කරන්න ඕනේ, එන්ට්‍රීස් ගන්න ඕනේ. ස්පෙෂලි ඒක long term traders, ඒ කියන්නේ long term trade ගන්න කට්ටිය long term tradersලාට scalping කරනවා නම් පොඩි time frame එකකින් අපිට බලලා entry එකක් අරගෙන profit පිට close කරගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඒකට සාමාන්‍යයෙන් ඉන්නවනේ දැන් මේ වීඩියෝ එක මම ඔක්කොම traders-ලා focus කරගෙන කරන්නේ 5 minute 15 minute වලින් scalping traders-ලා ඊට පස්සේ 30 minute වලින් 15 minute දෙකෙන්ම day traders-ලා ඊටසේ 30 minute 1 hour වලින් swing traders-ලා ඒ හැම එක්කෙනාම focus කරගෙන තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් especially මේක කියන්න තියෙන්නේ long term traders-ලාට සහ day traders-ලාට, يعني swing traders-ලාට සහ day traders-ලාට ඔයගොල්ලෝ හරි පරිස්සමට entries ගන්න, අවධානයෙන් ඉඳලා entries ගන්න. ඉතින් ওই විදිහට තමයි වෙන්න පුළුවන් ඉන්නේ buy වුණොත්. sell වුණොත් market එක මෙන්න මේ විදිහට ඇවිල්ලා ඊට පස්සේ මේකත් බ්‍රේක් කරලා මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා මාකට් එක අපෝ බයි වෙනවා නම් බයි වෙන්න පුළුවන්. මාකට් එක මෙතනත් බ්‍රේක් වුණොත් එහෙම ඊළඟට පොඩි පුල් බෑක් එකක් දෙයි වගේ මෙතනට ඊට පස්සේ මෙන්න මේ සපෝට් zone එකට ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක බයි මූවමන්ට් එකක් ගත්තොත් බයි මූවමන්ට් එක ගනි. එහෙම නැත්නම් දිගටම සෙල් මූවමන්ට් එක එයා මෙන්න මේ විදිහට කන්ටිනියු කරගෙන යන්න පුළුවන් gold එක. ඒතර ඔය කතන්දරේ තමයි 15 minute chart එකේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ දැනට තියෙන market conditions එක්ක. ඉතින් ඊළඟට අපි යමු 30 minute chart එකට. 30 minute chart එකට ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් zone ටික තියෙනවා. උඩම තියෙන zone එක 2790යි 2786යි අතර. ඊට පස්සේ තියෙනවා 2768.5යි 2762.5යි අතර. ඊට පස්සේ තියෙනවා 2753යි 2747යි අතර. ඊට පස්සේ තියෙනවා 2729යි 2725යි අතර. ඊට පස්සේ තියෙනවා 2710.5යි 2705යි අතර zone එකක්. ඒතර ওই zone ටික තමයි මෙතන 30 minute chart එකේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊට අමතරව උන්න බලන්න පුළුවන් මෙන්න මෙතන මම ට්‍රෙන්ඩ් ලයින් තුනක් ඇඳලා තියෙනවා. එතකොට මෙතනදී මාකට් එක අපි මෙන්න මේ විදිහට බැලුවොත්, ඒ කියන්නේ සම්පූර්ණ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පෙන්නුවොත් එහෙම මාකට් එක නිකන් head and shoulder pattern එකක් වගේ හදලා තියෙනවා බලා ගන්න පුළුවන්. එතකොට
මේක සම්පූර්ණ තහවුරු වෙනවා. ඒ කියන්නේ මම ආය ආපු මේක ඕගොල්ලන්ට ඇඳලා පෙන්නන්න ඕනේ නැහැ කියලා හිතනවා. ඒ උනට කමන්නේ. මම ඇඳලා පෙන්නන්නම් නැත්තම් බලයි මොකද්ද මේ head and shoulder කිව්වේ කියලා. පල්ලෙහි නම් මාකට් එක ඇවිල්ලා තියෙන්නේ. මෙන්න එක shoulder එකක්. එහෙනම් මාකට් එක ඔන්න සෙල් වුණා. ඊට පස්සේ මෙන්න head එක අපෝ මාකට් එක සෙල් වුණා. ඔන්න ඊට පස්සේ මෙන්න මේ විදිහට ආවා. ඊට පස්සේ මාකට් එක මෙන්න මේ විදිහට සෙල් වෙන්න සම්භාවිතාවක් තියෙනවා. ටෙක්නිකල් අපි බැලුවොත්. ටෙක්නිකලි අපි බැලුවොත් මෙන්න මේ විදිහට වෙන්න පුළුවන්. ඒකට සපෝට් එකක් විදිහට ඩොනල්ඩ් ට්‍රම්ප් වින් කරොත් ඉලෙක්ෂන් එකෙන් මේ ටෙක්නිකල් එක කන්ෆර්ම් වෙනවා ෆන්ඩමෙන්ටලුත්. ඊට පස්සේ මාකට් එක දිගටම සෙල් මූව්මන්ට් එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක normally අපි බැලුවොත් එහෙම chart pattern එකක් විදිහට මෙන්න මේ විදිහට මාකට් එක සෙල් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔන්න channel එකක් ඇතුළට මාකට් එක ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට ඔන්න මාකට් එක buy වෙවි sell වෙවි යනවා. එතකොට මෙතනින් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරොත් මාකට් එක පල්ලෙහාට එන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ අපර් ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරොත් මෙන්න මේ විදිහට පුල් බෑක් එකක් දීලා ඊට පස්සේ මාකට් එක බයි මොමන්ට් එකක් ගන්න පුළුවන්. එතකොට මෙන්න මෙතනින් මෙන්න මේ තියෙන රෙසිස්ටන්ස් ඕනේ කියන්නේ 2768.5 2762.5 කියන zone එකට රීච් කරලා මාකට් එක සෙල් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒක බ්‍රේක් කරොත් කෙලිම ඊළඟ ටාගට් එක වෙන්නේ gold එකේ දැන්ට තියෙන all time high එක. එතකොට ඒකත් රීච් කරලා මාකට් එක පල්ලෙහාට සෙල් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අලුත් all time high එකක් හදන්නත් පුළුවන්. එතකොට ওই කාරණාව තමයි 30 minute chart එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔන්න පෙන්වන සම්පූර්ණ chart pattern එකත් එක්කම අපි බලමු කොයි වගේ movement එකක් මාකට් එක දෙන්න පුළුවන්ද කියලා. ඉතින් 30 minute chart එකේ මෙන්න මෙතනට ඇවිල්ලා මෙන්න මේ යට තියෙන trend line එකට ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක ආපහු buy වෙන්නත් පුළුවන්. මෙන්න මේ trend line එක touch කරලා 3D එකක් වගේ complete කරලා ඊට පස්සේ මාකට් එක මෙන්න මේ විදිහට ඇවිල්ලා ඊට පස්සේ එක්ක sell වෙයි මෙන්න මේ විදිහට. එහෙම නැත්නම් මේකත් break කරගෙන කෙලින්ම buy වෙන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් අපි බලමු කොයි වගේ movement එකක් දෙයිද කියලා. ඊළඟට අපි ගියොත් 1 hour chart එකට 1 hour chart එක අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට zone ටික තියෙනවා. උඩම zone එක තියෙනවා 2790යි 2783.5 අතර. ඊට පස්සේ තියෙනවා 2735යි 2725යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2721.5 2717යි අතර. ඊළඟට තියෙනවා 2706යි 2702යි අතර. ඊට පස්සේ තියෙනවා 2692.5 2689 අතර. ඊට පස්සේ තියෙනවා 2672යි 2667යි අතර zone එක. ඒතර ওই zone ටික තමයි 1 hour chart එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ බලන්න පුළුවන් මෙන්න මේ විදිහට trend line දෙකකුත් මම ඇඳලා තියෙනවා. ඉතින් 1 hour chart එකේ කෙලින්ම බැලුවොත් complete කරනවා නම් market එක මෙන්න මේ structure එක market එක මෙන්න මේ trend line එක touch කරලා ඊට පස්සේ ඔන්න ඔය විදිහට buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් market එක sell වෙන්න ඕන නම් කෙලින්ම අපෝ මෙන්න මේ විදිහට sell වෙලා මෙන්න මේ trend line එක touch කරලා ඊට පස්සේ market එක ඔන්න ඔය විදිහට buy වෙන්න පුළුවන්. ඒකත් break කරොත් එහෙම තවත් පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මේ වගේ තැනකට ගිහිල්ලා මේ support zone එකේ තියෙන stop loss ඔක්කොම ටික hunt කරලා ඊට පස්සේ market එක buy වෙලා ඊට පස්සේ ආපහු sell වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආපහු මෙතනින් කෙලින්ම buy එක ඔන්න ඔය විදිහට continue කරන්නත් ඉඩ කඩක් තියෙනවා. අපි බලමු ඉතින් කොයි වගේ market එක අපිට reaction එකක් දෙයිද කියලා අද දවසේ. ආයෙත් කියනවා හරි පරිස්සමින් trade කරන්න, පරිස්සමින් entries ගන්න. මොකද තියෙන fundamental තත්ත්වය එච්චර සුබදායක නැහැ. ඉතින් traders ලට හරි පරිස්සමට trade කරන්න වෙන කාලයක් තමයි මෙන්න මේ සතිය. ඒක නිසා අවධානයෙන් ඉඳලා හරි පරිස්සමට trade කරන්න. හොඳ confirmations ඇතුව ඔයාලා use කරන strategies තියෙනවා නම් ඒවත් use කරගෙන පරිස්සමට entries ගන්න trade කරන්න. එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් end කරන්න. හැමෝටම වැඩියෙන් profit කරන්න ලැබෙන්න ඕනේ. loss වෙන්නේ නැතුව හොඳ profit එකක් අරගෙන ඔයාලගේ life එක enjoy කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝටම බුස්සarnai දෙවිට අල්ලා දෙවිට ජෙසුපිට හැමෝම පරිස්සමින් ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.